හයි. ඉතින් කලින් පාර බණ්ඩ හොඳට කාලා බඩකට පුරවගෙන ගියා කැන්ඩි වලින්. ඉතින් මේ පාරත් ඇවිල්ලා ඉන්නවා. ඒ වගේම කැන්ඩි වල තියෙන ගොඩාක් ලස්සන ප්ලේස් එකකට. ඉතින් මම ඉන්නේ කැන්ඩි ධර්මරාජ කොලෙජ් එක ගාවින් චුට්ටක් උඩට එද්දි තියෙන ලස්සන ප්ලේස් එකක. ඉතින් මං ඉන්නේ සිලෝනි පැනරෝමා රිසෝට් එකේ. ඉතින් කෑම චාති ගොඩක් තියෙනවා මේකෙත්. අපි යන් ගිහලා බලමු අද මොනවද බණ්ඩට කන්න තියෙන්නේ කියලා. ආයිබෝන්. ඉතින් කොන්න දැන් බණ්ඩ ඇවිල්ලා ඉන්නේ සිලෝනි පැනරෝමා රිසෝට් එකට. අතන ලස්සන view එකකුත් තියෙනවා නේද මෙතන? ඔව් බණ්ඩ ගොඩක් ෆොරින් ගෙස්ලා ලෝකල් ගෙස්ලා ගොඩක් අය මෙතෙන්ට එනවා ස්පෙෂලි view එක නිසා. ඉතින් මේ පොඩක් කියන්නකෝ මේ ලොකේෂන් එකට එන්න ඕන විදිය. අපිට ධර්මරාජ කොලෙජ් එක ළඟට ඇවිල්ලා එතන ඉඳන් සයින් බෝඩ්ස් ෆලෝ කරා නම් ගොඩක් ලේසි. එතනලා බෝඩ්ස් තියෙනවානේ. ඒවා ටික ෆලෝ කරන් ආවට පස්සේ ඔයගලන්ට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් මේ ලොකේෂන් එක. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා මේකේ Google link එකත්. හරි. ඉතින් මම දැක්ක ඔයගලන්ගේ හොඳ කැම ජාති ගොඩක් එහෙම තියෙනවා. ඔව්. ඉතින් මේ දැන් බණ්ඩ ආවේ නම් කන්න බලාගෙන. යමු අපි උඩට ගිහිල්ලා මේක බලලා සිලෙක්ට් කරමු. මේක තමයි අපේ රෙස්ටොරන්ට් එක. රෙස්ටොරන්ට් එක මෙතන තමයි තියෙන්නේ ඔයගලන්ගේ නේද? මෙතන තියෙන කෝනර් එකේ බාර් එක. සිලෝනි ලොන්ච් කියන්නේ මෙතෙන්ටම තමයි. සිලෝනි ලොන්ච් කියලා තියෙනෙත් මෙතන තමයි නේද? Google Maps වල එහෙමත් තියෙනවා නේ. සිලෝනි ලොන්ච් කියලා තියෙනවා. තියෙනවා. view එකත් එක්ක රසකරම කන්න පුළුවන්. අපේ ආධාර කාඩ් එක සිලෙක්ට් කරලා බලමු. ඉතින් අතන ලස්සන view එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට view එක enjoy කරන ගමන් foods enjoy කරන්න පුළුවන්. අපි බලමු එහෙනම් මොනවද දැන් breakfast එකටත් එක්ක මොනවා හරි අපි order කරගමු නේද? කෑම ජාති ගොඩක් තියෙනවා menu එකේ. ඒ වගේ තමයි bites items උත් තියෙනවා. මෙතන bar එකක් තියෙන නිසා මම ගන්නම් sandwiches තියෙනවා. එහෙනම් මට sandwiches වලින් ඉතින් දෙනවද club sandwich එක? club sandwich. හරි. ඉතින් බණ්ඩ දැන් ගොඩක් බඩගින්න ඉන්නේ. තාම මොනවාද පොඩ්ඩක් බලන්න මම අපි chef special එකක් බලමු. chef special මම දැක්ක ඉස්සෙල්ලා පාස් වුණා. අපේ cordon bleu එකක් තියෙනවා. cordon bleu මොකද්ද මොන වගේ කෑමද? chicken එකක් ඇතුලේ ham cheese එක. wow green salad එකක් එක්ක රසට එනවා chef special එකක්. අපි ඒකයි club sandwich එක try කරලා බලමු. හරි. එහෙනම් අපි ඒක try කරලා බලමු ඉස්සෙල්ලා. මම දෙන්නම්. බඩගින්නේ ඉන්නේ. වාඩි වෙන්න. හරි එහෙනම් thank you. ඉතින් බණ්ඩ ඇවිල්ලා ඉන්නේ සිලෝනි ලොන්ච් එකේ තියෙන view point එකට. ඉතින් ඇත්තටම මෙතන ගොඩාක් ලස්සනයි. ඉතින් මතකය ගුලි කරලා දාපු මහවැලිය තියෙනවා. යමු තමයි අර පැත්තේ වික්ටෝරියා රන්දෙනිකල තියෙනවා. ඉතින් මේ පැත්තෙන් හුන්නස්ගිරිය කඳු ටික තියෙනවා. යමු තමයි මේ පැත්තෙන් පොල්ගොල්ල ඩෑම් එක තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් ලස්සනයි. ඒ වගේම තමයි මම දන්නේ නැතුණාට මෙතන ගොඩක් තියෙනවා මේ ලස්සන කඳු ගොඩක්. මොකද කෙනෙක් කිව්වා අපි වැඩි ඉස්සරහට කතා කරමු. හරි. ඉතින් ඔන්න මගේ කෑමේ හැම දෙයක්ම රෙඩි වෙනවා. ඉතින් ඔන්න මතක් කරන්න ඕනේ The Garage එකෙන් තමයි බණ්ඩට මේ Harvey England shirt එක ලැබුණේ. ඉතින් ඒගොල්ලන්ගේ offers ගොඩක් යනවා. අපි description එකේ දාලා තියෙන ඒගොල්ලන්ගේ Facebook, Instagram links. ඉතින් ඔයගොල්ලෝ දැම්මම බලන්න. බලලා ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වගේ ලස්සන shirts ගෙදරටම ගෙන්න ගන්න. ඔයගොල්ලන්ට stores වලට ගිහලා ගන්නත් පුළුවන්. හරි. ඉතින් ඔන්න මගේ කෑමට කියනවා. wow. thank you. ඉතින් ඔන්න මේ තියෙන මගේ club sandwich එකේ වගේ තමයි මේ තියෙන මගේ chicken cordon bleu එක. හරි නියමයි. ඉතින් ඔන්න ඔක්කොම රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් බණ්ඩ ගොඩාක් බඩගින්න ඉන්නේ. එහෙනම් අපි කන ගමන් වැඩි විස්තර කතා කරමු. හරි. ඉතින් මේ තියෙන මගේ club sandwich එක මේකට හොඳට egg ඇවිල්ලා තියෙනවා. තමයි ham cheese ඒ වගේ කලේ එකක් තියෙනවා. මේක tomato lettuce add වෙලා ඊට පස්සේ නම් sausage ලේ එකක්. හරි. එහෙනම් අපි කමු. ඉතින් ඔන්න toothpick එක යන ගන්න එක ඔයගොල්ලෝ. හරි. try කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඇත්තටම මේකේ තියෙන මේ පෙනුම වගේ තමයි. මේ ලේයර්ස් ටික මේ හැම දෙයකින්ම හොඳ ටේස්ට් එකක් තියෙනවා. හොඳම රසක් තියෙනවා. නියමයි. ඉතින් ඒ වගේම තමයි මේ සෑන්ඩ්විච් එකට තව අපිට තියෙනවා හොඳ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් පෝෂන් එකක් තියෙනවා. ඒක තමයි අපිට සලාඩ් එකක් එනවා. ඊට පස්සේ අපිට මේක ඩිප් කරගන්න සෝස් එකක් එනවා. real magic එක. හරි මේ තියෙන්නේ මම ඕඩර් කරපු cordon bleu එක. ඉතින් මේකට තියෙන්නේ මේ chicken එක විතර මේක wrap කරලා තියෙන්නේ. මැද්දේ තියෙන්නේ bacon ඊට පස්සේ cucumber carrot වගේ දේවල්. මම කිව්ව මට පේන විදිහට ඉතින් මේක ගැන වැඩි විස්තර දන්න ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න. හරි අපි නම් try කරලා බලමු. ඉතින් බණ්ඩරම් මේක ගත්තේ breakfast එකක් විදිහට. ඉතින් මට හිතෙනවා මේක සාමාන්‍යයෙන් ෆ්‍රයිඩ් විදිහට තියෙන. ඒකට ඕනනම් අවසරයෙන් පොඩ්ඩක් උනාරි කරද්දී
මිනිසරේ සෙට් වෙද්දි සෙට් එකක් දාන ගමන් කන්නත් හොඳයි. හොඳට චීස් එක මැඩ්ලා තිනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මෂ්රූම් එක තොරතුරු මේකට ඇඩ් කරලා තිනවා. ඉතින් ඔන්න බන්න සිලෝනි ලොන්ච් එකෙන් දැන් මගේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න තියෙන්නේ ක්ලබ් සෑන්ඩ්විච් එකයි වගේ තමයි චිකන් කෝර්න් බ්ලූ එකයි. ඉතින් දැන් මගේ බඩ හොඳටම පිරලා තියෙනවා. ඒනට ඉතින් මේ කැන්ඩි ඇවිල්ලා මේ ක්ලයිමේට් එකක බඩගිනි වැඩි වෙනවා සැරෙන් සැරේ. ඉතින් මේ ඉන්නේ මිස්ටර් රවිදු මෙයා තමයි MD මේකේ. ඉතින් කොහමද වැඩේ කරන්නේ ඉතින්? ඉන්නවා ඉතින් අපි කැන්ඩි ඇවිල්ලා බඩ පැලෙන්න කාලේ ඉන්නේ. ඉතින් තව කන්න ඕනේ කෑම ජාති ගොඩක්. අනිවාර්යෙන්. අපේ ලොකු මෙනු එකක් තියෙනවා. උගලගේ මම දැක්ක අලාකාට් මෙනු එකක් තියෙනවා. ඉතින් ගොඩක් ජාති තියෙනවා මේකේ. ඉතින් කියන්නකෝ අපිට දැන් අපි ලොකේෂන් එක ගැන කතා කරා. කොහොමද මේ රිසෝට් එක පොඩක් විස්තරයක් කියන්න. මේකේ බණ්ඩා අපේ ඔක්කොම 12 rooms තියෙන්නේ. 12 rooms තියෙනවා නේ. මේ හැම එකටම මහවැලි ගඟයි නකල්ස් මවුන්ටන් රේන්ජ් එකේ view එකක් තියෙනවා private balconies එක. හරි. තව අපේ rooftop restaurant එකක් තියෙනවා. උඩට ගියාම බලා ගන්න පුළුවන්. මම ගිහලා ඔව්. ඒක තව අපිට 80 packs වලට විතර ඕන ෆන්ක්ෂන් එකක් ගන්න පුළුවන් කියන get together bridal showers ඔය වගේ පොඩි පොඩි functions ගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ ළඟ ඉන්නවා නම් කොළඹින් ගොඩක් කට්ටිය නෝකෝ නේ මේ. ඔව් අපේ ලොකුම මේ crowd එක clientele එක කොළඹ crowd එක තමයි. කොළඹ crowd එක ඉන්නේ නේද? කොල්ල දෙන්න කොල්ලදලා ටක් ගාලා බුක් කරගන්න හොඳ view එකක් තියෙන හොඳම room එකක් නේද? අනිවාර්යෙන්. ඉතින් හරි දැන් අපි කෑම ගැන ඉමු. අනිවාර්යෙන්. ඉතින් මම දැන් ඔක්කොම reasonable prices වලට තියෙන්නේ ඔයගොල්ලෝ. ඔව් අපි ගොඩක් මේ ඉතින් බලන්නේ මිනිස්සුන්ට afford ගන්න පුළුවන් විදිහට දෙන්න හොඳ experience එකක් වෙන්නත් එපයි. ඉතින් බන්නරත් එහෙම ඕනේ මොනවාද මම රෙකමන්ඩ් කරන්නේ මොනවද ඔෆර්ස් මොනවාද තියෙනවද? අපේ ඇත්තටම කියනවා නම් බණ්ඩා අපේ තියෙනවා 2500 වලට කොම්බෝ පැකේජ් එකක්. කොම්බෝ පැකේජ් 2500. ඒකේ ඉන්ක්ලූඩ් වෙන්නේ අපේ සිලෝනි ස්පෙෂල් චොප්සි රයිස් එකයි, හොට් බටර් මෂ්රූම් එකයි, චීස් ඔම්ලට් එකක්. චීස් ඔම්ලට් එක. වව්. නියමයි. ඉතින් තව මොනවාද බණ්ඩට දෙන්නේ? අපේ තියෙනවා ඇත්තටම කියනවා නම් අපේ ඒක එක්ස්ක්ලූසිව් අයිටම් එකක් අපේ මික්ස් ග්‍රිල් එක. මික්ස් ග්‍රිල් එක. අපි ඒකට දානවා මීට් වැරයිටිස් ඔක්කොම වගේ දානවා. සීෆුඩ් අයිටම්ස් ටික වැටෙනවා. බීෆ්, පෝක්, චිකන් ඔක්කොම හැමදේම වැටෙනවා. ඒකට කෝන් උත් වැටෙනවා. ඒක ෆුල්ෆිල්ඩ් මීල් එකක්. ඒක සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය කැමති. ඒක 3 දෙනෙක් විතර කන්නත් පුළුවන්. ෂෙයා කරගන්නත් පුළුවන් නේද? ගොඩක් කට්ටිය ඒක සාමාන්‍ය හවුස් රිලැක්ස් වෙද්දී ඩ්‍රින්ක් එකක් වගේ දාද්දී අපේ පබ් එකක් තියෙනවා උඩ. පබ් එකක් තියෙනවා නේ උඩ. ඒක තමයි ඒගොල්ලෝගේ ෆේවරිට් ඩිෂ් එක. හරි නේමයි. ඉතින් ඔන්න ඒ වගේම අපිට මික්ස් ග්‍රිල් එකක් ගන්නත් පුළුවන්. තව මොනවද තියෙන්නේ? තව මොනවද දෙනවද? නැත්නම් ඔච්චර දෙන්න මට? ඔයාට තව දෙනවා. අපි තියෙන ඔක්කොම පුළුවන් නම් දෙනවා. ඔක්කොම පුළුවන් නම් දෙනවා. ඉතින් මාත් කැමති ඔක්කොම කන්න දවසක් විතර ඉඳලා ඉතින් තව මොනවද තියෙන්නේ කන්න? අපේ දැන් ශ්‍රී ලංකන් ට්‍රැඩිෂනල් ශ්‍රී ලංකන් ඩිෂස් වලට අමතරව අපි ඉටාලියන් කරනවා. නියමයි. තව ඔරියන්ටල් ඩිෂස් කීපයක් කරනවා. අපි ඉටාලියන් පැත්තෙන් ගත්තොත් බණ්ඩා ඔයාට අපි දෙමු කාබෝනාරා ස්පැගටි එකක්. නියමයි මම කැමතියි. හරි ඉතින් නම් වැඩේ හරි මට තියෙනවා කොම්බෝ මීල් එකක් තියෙනවා ඊට පස්සේ මික්ස් ග්‍රිල් එකක් තියෙනවා ඊට පස්සේ තියෙනවා කාබෝනාරා ස්පැගටි එකක් තියෙනවා. ඉතින් ඒක තමයි මිස්ටර් රවිදු අල්ලගත්තේ ටක් ගාලා ඇවිල්ලා හරි එහෙනම් මම උඩට යන්නද? අනිවාර්යෙන්. හරි ඔකේ. ගිහලා enjoy කරන්න. හරි thank you. කොහොමද chef? ඉතින් කොහෙද ඔයගොල්ලන් කිචන් එක තියෙන්නේ? කිචන් එක අපිට ඇතුළේ දැන් පොඩ්ඩක් ඉලිට හදාගත්තා මෙතන. ඉලිට පොඩ්ඩක් හදාගත්තද? හරි ඉතින් මට පිටේ බල බල එහෙනම් වැඩේ කරන් යන්න තියෙන්නේ නේද? හරි chef නම මොකද? මම පැතුම්. පැතුම් හරි chef හරි. එහෙනම් අපි වැඩේ කරන ගමන් කතා කරමු. මොනවද chef මේකේ තියෙන items ටික? මේකේ තියෙනවා සීෆුඩ් අයිටම් ටික තියෙනවා. සීෆුඩ් items තියෙනවා. චිකන් තියෙනවා, බීෆ් තියෙනවා. චිකන් බීෆ් තියෙනවා. සොසේජ් තියෙනවා. සොසේජ් තියෙනවා. පෝක් තියෙනවා. හරි එහෙම තමයි ජාති ටික. හරි ඉතින් මේක මික්ස් ග්‍රිල් එකක් මේකට සීෆුඩ් items ඒ වගේම තමයි ඔක්කොම මීට් items ඒ හැම දෙයක්ම වෙලා තියෙනවා. ඊට පස්සේ pineapple, tomato, onion ඊට පස්සේ corn ඊට පස්සේ තියෙනවා sausage, crab තියෙනවා. ඒ වගේ ජාති ගොඩක් තියෙනවා. හරි chef එහෙනම් අපි වැඩේ පටන් ගමුද? කොහොමද මේ පැත්තේ යන ෆාස්ට් මූවින් අයිටම් එකක්ද මේක? ඔව් මේක අපි ගොඩක් දුර යන අයිටම් එක. හරි දැන් ඔන්න කලමාරි ඔක්කොම රෙඩි වෙලා තියෙන්නේ. හොඳට ග්‍රිල් වෙලා ඊට පස්සේ අපේ ක්‍රැබ් එකේ වගේම පෝක් බීෆ් හැම දෙයක්ම තියෙනවා. ඉතින් හොඳට ග්‍රිල් ප්ලේට් එකේ ග්‍රිල් වෙනවා. හරි chef අපි ඊළඟට මොනවද හදන්නේ? අපි දැන් ඊළඟට පටන් ගමු අපේ සිලෝනි ස්පෙෂල් එකේ ස්පෙෂල් රයිස් එක. හරි ස්පෙෂල් රයිස් එක නේද? හරි අපි රෙඩි කරමු chef. ඒකට ඔයිල් ඇඩ් කරනවා නේ? ඔයිල් ඇඩ් කරනවා. අපි ඉස්සලාම එකට චොප්සිය තමයි හදාගන්නේ. හරි. ඊට පස්සේ ගාලික් ටිකක් ඇඩ් කරනවා. ගාලික් ඇඩ් වෙනවා. ඊට පස්සේ කැරට්යි අලයි. දැන් මේකට සෝල්ට් පෙපර් ඊට පස්සේ ඔයිල් සෝයා සෝස් හැම දෙයක්ම ඇඩ් වෙලා තියෙන්නේ. මේකට කැරට්යි ඊට පස්සේ අලයි තමයි මේ තියෙන්නේ බොයිල් කරපුවා තමයි තියෙන්නේ නේද?
වැඩ දෙකයි නේද? එකක් බලන්න බෑ. බලන්න බෑ. ඒ වැඩ තේම අපිට එකක් ඉක්මනට දෙන්න පුළුවන්. එකක් ඉක්මනට ගන්න පුළුවන් නේද? හරි ෂෙෆ් මට ඔක්කොම එකපාර ඕනේ කන්න. අනිවාර්යෙන්ම. ඉතින් ඔන්න දැන් අපේ චොප්ස් එකේ වැඩේ හරියාගෙන යනවා නේ. අපි එකට ඊට පස්සේ එකතු කරනවා මීට් අයිටම්. මීට් අයිටම්ස් එකක් එකටත් ඇඩ් වෙනවා නේද? නියමයි. සී ෆුඩ් අයිටම් මීට් ඔක්කොම අරනවා. ඒකටත් සී ෆුඩ් අයිටම්ස් කොහොමද ඇඩ් වෙනවා. හරි ඉතින් මේ හැම දෙයක්ම ෆ්‍රයිඩ් කරපුවා තියෙන ඔක්කොම. ෆයිට් කරපුවා. ඩීප් ෆ්‍රයිඩ් ඒවා තියෙන්නේ ප්‍රෝන්ස්, කටල් ෆිෂ් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒකත් දැන් මේ චොප්ස් එකට එකතු වෙලා තියෙන්නේ. අපි ඔයිස්ටර් සෝස් පොඩ්ඩක් ඇඩ් කරනවා නේද? ඔයිස්ටර් සෝස් එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ බේබි කෝන් බේබි කෝන් ඊට පස්සේ මෂ්රූම් ඇඩ් වෙනවා. ඊට පස්සේ එකට බෙල් පෙපර් ඇඩ් වෙනවා කලර්ස් දෙකෙන්ම. කලර්ස් තුනෙන්ම. ඉතින් කොහොමද දැන් චොප්ස් එක තව ටිකකින් රෙඩි නේද? ඒක රෙඩි. එකත් හරියනවා. මේකත් දැන් බොහෝතොට හරියනවා. මේක පොඩ්ඩක් හොතොට බයිට් එකට ගන්න අපිට සැරවෙනකොට චිලි පේස්ට් ටිකක් චිලි පේස්ට් වගේ දේවල් පෙපර් ටිකක් වැඩි පුර ඇඩ් කරන්න පුළුවන්. වැඩිට සෙට් වෙන විදිහට ගානට හදලා දෙනවා චෙක්. අනිවාර්යෙන්ම. හරි අපි එකට දැන් කෝන් ෆ්ලෝර් එක කොම්පාඩියක් දාලා ඔව් මේක ටික් කරගන්න. හරි චෙෆ් ඉතින් ඔන්න දැන් කන වෙලාවත් සෙට්ලා තියෙන්නේ. අපි ඊනම් ටග්ගල් පැකට් හදමු නේද? හදමු නේ. ඕකේ. හරි චෙෆ් ඉතින් ඔන්න දැන් කටට බලා ගන්න පුළුවන් කොහොමද හදින්නේ කියලා නේද? ඔව් ඔව්. ගෙදරත් හදා ගන්න පුළුවන් ඊට පස්සේ. පුළුවන්. අපි මේකට ඇඩ් කරගන්නවා හැම් ඇඩ් කරගන්නවා. මස්රූම් මෂ්රූම් අනියන් ටික අනියන් ඇඩ් කරගන්නවා. තව ගාලික් ටිකුත් දානවා. අපි ගාලික් චොප් කරපු ගාලික්. ගාලික් චොප් කරගෙන තියෙන්නේ අපි කතා කරගන්නවා. හරි දැන් ඔන්න මේකේ තියෙන ක්‍රීම් එක දැන් හැදිලා තියෙන්නේ. ඉතින් දැන් මේකට හැම් මේ වගේම තමයි මෂ්රූම් අනියන් ඒ වගේම ගොඩක් දේවල් දැන් මේකට ඇඩ් කරගෙන තියෙන්නේ. මොනවද ෆැඩ් වෙන්නේ? ඔරිගානෝ, රෝස්මෙරි රෝස්මරි ඒක දානවා පාමසන් චීස් ටික. අපි වෙන පාමසන් චීස් ටික ඇඩ් කරගන්නවා. මම ස්පැගටි එකට කලින් පොඩ්ඩක් ඔලිව් ඔයිල් ටිකක් දාලා ඔලිව් ඔයිල් කලම් කරලා තින්නේ. හරි චෙෆ් එනම්. හරි අපි මේකට ගානිෂ් කරලා ටේබල් එකට යමු. හරි චෙෆ් එනම් මම යන්නම්. එනම් ටේබල් එකට එවන්න. හරි. හරි චෙෆ් thank you එනම්. හරි අපි කන ගමන් කතා කරමු කොහොමද කියලා. අපේ ස්පෙෂල් මික්ස් රයිස් එකේ ස්පැගටි වගේ තමයි ග්‍රිල් එක. එනවා චෙෆ් එනම්. thank you. හරි ඉතින් මගේ කොම්බෝ මීල් එක දැන් රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ගේනවා. අපි කන ගමන් කතා කරමු වැඩි ඉස්සර. වව්. මේ තියෙන්නේ මගේ කොම්බෝ මීල් එකට එන චීස් ඔම්ලට් එකයි. ඒකට එන ෆ්‍රයිස්. ඊට පස්සේ මේ තියෙන ඔයගොල්ලෝ දකින්න ඇති කොහොමද කියලා මම ෂෙෆ් පැතුම් එක හදාගත්ත චොප්ස් රයිස් එක. මේකට ಜಾති ගොඩක් ඇඩ් වෙලා තියෙන්නේ. හොඳට මීට් වර්ග ඒ වගේම සී ෆුඩ් හැම දෙයක්ම. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ මේ කොම්බෝ මීල් එකට එන හොට් බැටර් මෂ්රූම් එක. ඔයගොල්ලන්ට දැක්කම පේනවා කොච්චර වර්ත් ඔෆ් එකක්ද කියලා මේක. ඉතින් මේ හැම දෙයක්ම රුපියල් 2500ක් විතර. ඉතින් ඔන්න කැන්ඩි වල මේ ඉන්න මේ අවටින් අයට ඔන්න හොඳ chance එකක්. ඉතින් ඒ වගේම තමයි ඒගොල්ලෝ කොළඹ ඉඳලා වෙන කොහේ හරි ඒරියා එකක ඉඳලා එනවා නම් කැන්ඩි වලට ආවට පස්සේ අනිවාර්යයෙන්ම එන්න ධර්මරාජ කොලෙජ් එකේ චුට්ට දුරක් තියෙන්නේ the Siloni Panorama Resort එක. ඉතින් ඒගොල්ලන්ට ඒකේ rooms ගන්නත් පුළුවන්. rooms අරගෙන මේ වගේ මීල් එකක් කරන ඔයගොල්ලන්ට enjoy කරන්න පුළුවන්. ඒ වගේ තමයි පොඩ්ඩක් මේ ක්ලයිමේට් එකත් හොඳයි. පොඩි chat එකක් දාගෙන පොඩ්ඩක් සෙට් වෙනවා නම් මෙන්න නියම බයිට් එක. හරි අපි නම් try කරලා බලමු. මට හිතෙනවා ඉස්සෙල්ලාම cheese omelette එකෙන් වැඩි start කරන්න. cheese omelette එකයි french fries portion එකයි මේකේ තියෙන්නේ. හොඳට cheese ඒ හැම දෙයක්ම ඇඩ්ලා තියෙනවා. හරි ඉතින් මගේ චොප්ස් රයිස් එක තියෙනවා. ඉතින් ඒකට අත තියන්නත් ඕනේ. ඉතින් ඒ වගේම තමයි මෂ්රූම් එක දැක්කට පස්සේ ඒක මට පොඩ්ඩක් ආසි තුණා. වව්. හොඳ ප්ලැටර් එකක ඇවිල්ලා තියෙනවා මේ මෂ්රූම් එක. දැක්කට පස්සේ පේනවා ඇති. හොඳ පෝෂන් එකක් ලැබෙනවා. මේකට බෙල් පෙපර්ස් දාලා තියෙනවා. ෆාස්ලි වගේ දාලා ලස්සන ප්‍රසන්ට් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ සෝස් අතර ගැන මම කියන්න මේ තියෙන්නේ කොච්චි ඔලිව් ඔයිල් ඇඩ් කරලා හදාගත්ත සෝස් එකක්. ඒගොල්ලන්ගේ තියෙන සිග්නේචර් සෝස් එකක් මේක. ඒ වගේම තමයි තව ඩිප් එකක් තියෙනවා. මේක මයොනීස් කොච්චි වගේ දේවල් තමයි මේකට ඇඩ් වෙලා තියෙන්නේ. තව දෙනෙක්ලගේ මයොනීස් එකක් තියෙනවා. ඒකට ටොමැටෝ සෝස් මයොනීස් වගේ තමයි චිලි පවුඩර් ඒ දේවල් ඇඩ් වෙලා තමයි මේක හදලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා සොයා සෝස් කොච්චියම දාලා නියමයි ස්පයිසි එකට පොඩ්ඩක් හොට් ඇන්ඩ් ස්පයිසි කියන එක තියෙදි තමයි ඒකේ ගතිය තියෙන්නේ. හරි නියමයි. ඉතින් කොහොම තමයි මේ සිග්නේචර් සෝස් අතර තියෙන්නේ Siloni Lounge එකේ. ඉතින් මේ හැම දෙයක්ම සෙපරේට් ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ මෙනු එකෙන්.
අපි නම් කාලා බලමු කොහොමද කියලා. ඔලිව් ඔයිල් එක හොඳට කොච්චි ඇඩ්ඩලා තියෙන්නේ. හරි අපි try කරලා බලමු කොහොමද කියලා. චොප්ස් රයිස් එක හොඳට ෆුල් එන්නම තියෙනවා ප්ලේට් එකේ. මේකට හොඳට සී ෆුඩ් ඒ වගේම තමයි මීට් අයිටම්ස් ඒ හැම දෙයක්ම ඇඩ්ලා තියෙන්නේ. බෙල් පෙපර්ස් එක තමයි කැරට් ඊට පස්සේ පොටෑටෝ ඊට පස්සේ බේබි කෝන් ඊට පස්සේ බටන් මෂ්රූම් මේ හැම දෙයක්ම හොඳට ඇඩ්ලා ඒ වගේම තමයි උඩට හොඳට බුල්සයි එකකුත් දාලා තමයි තියෙන්නේ. හොඳට කෝන් මස්රූම් කැබේජ් හැම දෙයක්ම මික්ස් වෙලා තියෙන්නේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. මගේ ග්‍රිල් එක ලැබුණා. හරිනේ හරි මම හදා ගන්නවා. ෂා ඉතින් මේ තියෙන්නේ සිලෝනි ලොන්ච් එකේ තියෙන ග්‍රිල් එක. ඉතින් මේකට හොඳ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එග් ගෙවම් තමයි කෝන් සොසේජ් ඒ වගේම තමයි අනියන් ඊට පස්සේ ටොමැටෝ බෙල් පෙපර්ස් ක්‍රැබ් හොඳ සී ෆුඩ් වර්ග මීට් වර්ග හැම දෙයක්ම ඇඩ්ලා තියෙනවා. මේකට චිකන් පෝක් බීෆ් හැමදේම තියෙනවා. මගේ ස්පැගටි එකක් තියෙනවා. thank you හරි. wow ඉතින් හොඳට මේකට කලමාරි හැම දෙයක්ම ඇඩ්ලා තියෙන්නේ. මේගොල්ලන්ගේ සිග්නේචර් තව සෝස් එකක් තියෙනවා. ඔරෙන්ජ් සෝස් එක. අපි ඒක චුට්ටක් ඇඩ් කරගමු මේ සයිඩ් එකකට. මම සෝස් ටිකක් ඇඩ් කරගන්නවා මේකට. අපි try කරලා බලමු කොහොමද කියලා. අපි ප්‍රෝන්ස් try කරලා බලමු. හොඳ ස්මෝකි ෆ්ලේවර් එකක් එනවා. හරි ඉතින් මේකේ මීට් අයිටම්ස් ඒ සී ෆුඩ් අයිටම්ස් ගොඩාක් තියෙනවා. ඉතින් අපිට තවත් තැනකට යන්නත් තියෙනවා. ඒකින්ද මම මේක චුට්ටක් තියලා මමට තව ස්පැගටි එකක් තියෙනවා. මම ක්‍රීම් එකට හදපු. ඒක try කරලා ඉවරලා පස්සේ හිමින්සර මේක කන වෙනවා. ඉතින් මේ තියෙන්නේ සිලෝනි ලොන්ච් එකේ තියෙන ස්පැගටි කාර්බොනාරා එක. මේකට හොඳට චිකන් හැම් ඊට පස්සේ බටර් මෂ්රූම් ඒ වගේ දේවල් තමයි ක්‍රීම් එක ඒ දේවල් තමයි ඇඩ්ලා තියෙන මේකට try කරලා බලමු කොහොමද කියලා. චීස් හැම දෙයක්ම ඇඩ්ලා හොඳ ටේස්ට් එකක් තියෙනවා. හොඳ ක්‍රීමි ටේස්ට් එකක් තියෙනවා මේ ස්පැගටි එකේ. ඉතින් ඔන්න සිලෝනි ලොන්ච් එකට වෙලා ඔයගොල්ලෝ try කරලා බලන්න. ඇත්තටම මේ හැම දෙයක්ම රීසනබල් ප්‍රයිසස් වලට තියෙන්නේ. ඉතින් ඔන්න අපිට තව තැනක් තියෙනවා. කැන්ඩි වල තියෙන තව ස්පෙෂල් තැනක්. ඉතින් ටවුන් එක සයිඩ් එකට අපි යන්න ඕනේ ඒකට. ඒ වගේම තමයි අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අනිත් place එකේදී හම්බෙමු.